හොඳයිද කියලා. ඉතින් හොඳයිද නරකයිද කියලා මම කියනවට වඩා ඕගොල්ලන්ටම පුළුවන් බලා ගන්න. දැන් මැෂින් එකේ කවර් ඔක්කොම ගලවලා තියෙන්නේ. ඉතින් කවර් එක ගලවලා තියෙන්නේ. ඕගොල්ලන්ටම බලා ගන්න පුළුවන් මැෂින් එකේ තත්ත්වය. මෙතන මෙකැනිසම් එකේ ප්ලාස්ටික් වීල් තියෙනවා. ඔක්කොම මැෂින් එක සම්පූර්ණයෙන් බොඩි එක හදලා තින්නේ පියුටර් වලින්. කවර් එක තමයි ප්ලාස්ටික්. අනිත් කොටස් ටික චක්‍ර වලින් හදලා තියෙනවා. සාමාන්‍ය පෝටබල් මැෂින් වලට එන AC කරන්ට් එකෙන් වැඩ කරන AC මෝටර්ස් එන හැම මෝටරේටම එන ජෙගන් මෝටර් එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ මැෂින් එකට. මෝටර් එක ජෙගන්. මේකේ බෙල්ට් එක ඇවිල්ලා 164 ඩබල් XL කොමන් බෙල්ට් එකක්. සාමාන්‍යයෙන් බොහෝ වෙලාවට හොයා ගන්න පුළුවන්. 149 ඩබල් XL බෙල්ට් එක. වීල් කැරියරට ඇවිල්ලා තියෙන වීල් දෙක පොඩි පීනියන් වීල් එක, පිත්තල වීල් එකක්, අනිත් එක සාමාන්‍ය යකඩ වීල් එකක්. යකඩ වීල් එකක් සහ පිත්තල වීල් එකක් තමයි කැරියර් වීල් එක විදිහට ඇවිල්ලා තියෙන්නේ. නෝමල් සිංගල් නෝමල් වලට එන කැරියර් එක සහ ෂටල් එකම තමයි මැෂින් එකට එන්නේ. ඔයගොල්ලෝ පාවිච්චි කරනකොට පරිස්සමෙන් කරන්න. මේකේ මේ ෂටල් රේස් එකේ රින් එක තද කරන මේ ලොක් දෙක, මේ ලොක් ඉක්මනින් කැඩෙනවා. මේක සාමාන්‍ය ෂටල් රේස් වල තියෙන ලොක් එක නෙමෙයි තියෙන්නේ. ටිකක් කෙටි එකක් තියෙන්නේ, ප්‍රමාණයෙන් කුඩායි. මේක ටිකක් මාකට් එකේ හොයාගන්න අමාරුයි. ඒක නිසා ෂටල් රේස් එකේ රින් එක අරිනකොට සහ වහනකොට මේ ලොක් දෙක බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න. මොකද හරි ඉක්මනට මේක කැඩෙන්න බලනවා. ඒ හින්දා ඒක පරිස්සමෙන් පාවිච්චි කරන්න. බෙල්ට් එක නම් ඉතින් සාමාන්‍යයෙන් ගන්න තියෙන එකක්. ඉතින් දැන් හැමෝම අහනවා මේක හොඳයිද කියලා. ඇත්තටම මම මේක හොඳයි කියලා කියන මැෂින් එකක් නෙමෙයි. මේක මිල ටිකක් අඩු වුණාට මේකට තව මුදලක් එකතු කරලා සිංහ 82 පෝටබල් එක ගත්තා නම් මීට වඩා හොඳයි. ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ මෝස්තරත් අඩුයි. නමුත් මේ වගේ ප්‍රමාණයක් තමයි මෝස්තර තියෙන්නේ. ප්‍රයිස් එක ටිකක් වැඩි. ඒ වුණාට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. ඩියුරබල් මැෂින් එකක් 82.80. ඉතින් 560 පාට කොයි වෙලාවවත් සමාන කරන්න යන්න එපා. 82.80 82.80යි මේකයි දෙක තිබ්බාම නැත්තර මේක වැඩක් නෑ. 82.80 මේකට වඩා ගොඩක් හොඳයි. ඉතින් පෝටබල් මැෂින් එකක් මේ වගේ ඩිසයින් අඩු ප්‍රයිස් එක ටිකක් පල්ලෙහා තියෙන ලෝ බජට් මැෂින් එකක් පෝටබල් එකක් ගන්නකොට හැම වෙලෙම 560 පාට යන්න එපා. 82.80ට යන්න කියන එක තමයි මම කියන්නේ. ඇත්තටම සෑහෙන කාලයක් පාවිච්චි කරනවා ලෙඩ අඩුයි. මේක ටික කාලයක් යනකොට ලෙඩ දෙන්න බලනවා. ඉතින් ඒක ශක්තිමත් නෑ. ප්‍රයිස් එක අඩුයි. ඉතින් ගණන් අඩුවට දෙන්නේ ඒගොල්ලෝ මැෂින් එකේ ක්වොලිටි එක අඩු වෙන්න බෑ. ඉතින් ප්‍රයිස් එක අඩුවෙන් දෙන්න හොඳ එකක් අඩු ගානකට දෙන්න බෑනේ. ඉතින් මේකේ ගොඩක් වෙලාවට සද්දේ අමුතුයි කියලා ගොඩක් අය කියනවා. ඒක හැටි සාමාන්‍ය සමහරක් වෙලාවට රිපෙයාර්ට තරම් එනවා සද්දේ ටිකක් වැඩි, සද්දේ ටිකක් අමුතුයි කියලා. ඉතින් ඒක එහෙම ගොඩ දාන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඇත්තටම මේ මැෂින් එකට ආවේනික සද්දේ තමයි ඒක. ඕනනම් ඔබට දැන් බලන්න පුළුවන්. සද්දේ දැන් ටිකක් වෙනස් වෙලා තියෙන. මොකද කවර එහෙම ගලවලා නිසා. නැත්තම් ඊටත් වැඩිය මැෂින් එක සද්දේ. සහ මහනකොට පොඩි දෙදරන ගතියක් තියෙනවා මැෂින් එකේ. ඒක ඉතින් වළක්වන්න බෑ. මේ මැෂින් එක දෙදරන එක වළක්වන්න බෑ. මොකද මැෂින් එක ඉතින් ප්‍රයිස් එක අඩු කරගන්න ඕන නිසා ක්වොලිටි එක අඩු කරලා හදලා තියෙන්නේ. ඉතින් බැලන්ස් නෑ. ඒ වගේ දේවල් නිසා ඉතින් ගැස්සෙන ගතියක් තියෙනවා. ඉතින් මට කියන්න තියෙන්නේ ලංකාවේ ප්‍රයිස් එක අඩුවෙන් පෝටබල් මැෂින් එකක් හොයන කෙනෙකුට 565 වගේ ගණන් පල්ලෙහාම තියෙන එකට යන්න එපා. අර උඩට යන්න බැරි නිසා අපි පහත ඒ පල්ලෙහා ප්‍රයිස් එක තියෙනක් ගන්න. එතකොට ඉතින් හොඳම සොලියුෂන් එක තමයි 82.80. ඉතින් දැන් ඔයිල් කරලා තින්නේ. මම ඉස්සෙල්ලා පෙන්නපු විදිහට ඔයිල් කරනකොට මැෂින් එකේ එහෙට මෙහෙට මූව් වෙන කැරකෙන වැඩ කරන හැම තැනක්ම ඔයිල් කරන්න ඕනේ. බෙල්ට් එකට දාගන්න එපා. බොවින් වයින්ඩරේට දාගන්න එපා. මෝටරේ ඇතුළට ඔයිල් දාගන්න එපා. ඒ ඇරුණාම වැඩ කරන හැම තැනකටම ඔයිල් කරන්න ඕනේ. හරි අපි දැන් මැෂින් එක නැවත හයි කරලා මහලා බලමු.